බලව සාදරයෙන් පිළිගන්නවා රිදම් ගිටාර් ලෙසන් සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකට. අදත් බලමු පික් එක කොහොමද හසුරවන්නේ කියලා. මෙහෙමයි. සරලවම පික් එක අල්ලගන්න මෙහෙම. අත මෙන්න මේ විදිහට අපි එල කියලා කියන්නේ. ඔන්න ඔය විදිහට අත හදාගන්න. හරිද? ඊට පස්සේ පොඩ්ඩක් ඈත් කරගන්න. හරිද? ඊට පස්සේ මෙන්න මේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එකේ මෙන්න මේ කැලලා තියෙන්නේ. ඔය කැලලට ලම්බක වෙන විදිහට පික් එකේ තුඩ තියාගන්න. ලම්බක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් ප්‍රශ්නයක් හැබැයි කවන්නේ. හරි. මෙන්න මේ විදිහට මේක බලාගෙන ඉගෙන ගන්න. හරිද? මේ විදිහට පික් එකේ තියාගත්තා. ඊට පස්සේ තම්බ එකෙන් තද කරගත්තා. මෙන්න මේ විදිහට තමයි පික් එක තියෙන්නේ. හරිද? ඔන්න පැති පෙනුම අනම්මන ඔක්කොම පෙනුම ටික පෙන්නුවා. හරිද? හරි. ඊට පස්සේ ඉතින් මේක ප්ලේ කරද්දි පොඩ්ඩක් එහා මෙහාට එනවා. හරිද? ඒක ප්‍රශ්නයක් නෑ. දැන් අපි බලමු පික් එකෙන් කොහොමද ස්ට්‍රම් කරන්න කියලා. පික් එකෙන් ස්ට්‍රම් කරද්දි තියෙනවා දේවල් දෙකක්. ඒ තමයි ඩවුන් ස්ට්‍රෝක් සහ අප් ස්ට්‍රෝක් කියන දේවල් දෙක. හරිද? හරි. ඩවුන් ස්ට්‍රෝක් එක කියන්නේ ඩවුන් කියන්නේ පල්ලෙහාටනේ. පික් එක පල්ලෙහාට ගන්න. අප් ස්ට්‍රෝක් එක කියන්නේ උඩට ගන්න. හරි. උදාහරණයක් දෙන්නම් මම. ඔන්න ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් දෙකම යූස් කරනවා. හරිද? ඉතින් ඒ වගේ හරිද? අපි දැන් බලමු කොහොමද මේ ඩවුන් ස්ට්‍රෝක් එක සහ අප් ස්ට්‍රෝක් එක perform කරන්න කියලා ගිටාර් එකේ. මුලින්ම ඔයගොල්ලෝ මම කියලා දුන්නු E minor chord එක අල්ල ගන්නවා. ඊට පස්සේ ඩවුන් ස්ට්‍රෝක් එක කියන්නේ පික් එකෙන් පල්ලෙහාට ගහන එක. මේ ගහද්දි බලන්න දැන් මෙතනෙමුත් අපිට පික් එක හසුරවන්න පුළුවන්. මෙතනෙමුත් පුළුවන් නේ. මේ අත හසුරවන්න පුළුවන්. ඉතින් මේක වෙන්න ඕනි මේ දෙකේම කොම්බිනේෂන් එකක් විදියට. හරි. ඔය හිතන්න ඔයාලගේ අතේ මැස්සෙක් වහපුම ඔයා ගසා දාන්න නැත. හයියෙන්ම ගසා දාන්න. අන්න ඒ වගේ මෝෂන් එකක් තමයි පිකින් මෝෂන් එකෙත් වෙන්නේ. හැබැයි අර අච්චර හයියෙන් තද කරලා ගසා දාන්නේ. හරි. නිකන් අර මුහුදු රළ තියෙන්නේ. අන්නේ මුහුදු රළ වගේ මෝෂන් එකක් තමයි මෙන්න මේ ස්ට්‍රමින් වල තියෙන්නේ. හරි අපි පොඩි මෙන්න මේවා එක්සර්සයිස් එකක් කරමු. down up ඔන්න ඔය හරි. E minor chord එක අල්ලන්න. මුළු ස්ට්‍රින්ග් ඔක්කොටම ගහන්න. හරි. තව එක අප් කරද්දි ගොඩක් වෙලාවට කියන්නේ අපේ නැචරලි අපේ ඔක්කොම ස්ට්‍රින්ග්ස් වලට වදින්නේ නැහැ. යට ස්ට්‍රින්ග් වලට වගේ තමයි අප් කරද්දි වදින්නේ. මෙන්න මේ වගේ. ඒක ලොකු කේස් එකක් නෑ. හරි. දැන් ලොකු ප්‍රශ්නයක් නෑ. හරි. අපි පටන් ගමු. 1 2 3 4 down up down up down up down up මාත් එක්කම try කරන්න ඔයාලා. ඊට පස්සේ මාරු වෙන්න A minor chord එකට. 1 2 3 4 මොකද හිතන්න එපා. chord එක ඇල්ලුවා down එකයි up එකයි. හොඳට ස්ටඩි කරන්න මම මේ පික් කරන ඉතින්. හරිද? කොච්චර අපි කියලා දුන්නත් ඔයගොල්ලන්ට බලාගෙන ඉගෙන ගන්න එක තමයි හොඳම වැඩි මේ ගිටාර්ස් එම ගාද්දි. ඊට පස්සේ ආයෙත් E minor එකට. ටෙම්පෝ එක කියන එක ගොඩක් වැදගත්. හරි. එන තාලය. තාලය අපි දිගටම තියාගන්න ඕනේ මොනව කරත්. මට නම් පොඩ්ඩක් කතා කරද්දි වැරදින එක පාට. ගණන් ගන්න එපා. ඊට පස්සේ E minor. හරි අපි චුට්ටක් ස්පීඩ් කරලා ගමුද? down up down up down up down මෙන්න මේ ස්පීඩ් එකෙන් ගමු. 1 2 1 2 3 4 down down A minor that's it E minor 2 A minor I E minor I A minor හරි මම හිතනවා ඩවුන් ස්ට්‍රෝක් සහ අප් ස්ට්‍රෝක් කතාව හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ওই කෝඩ් දෙක මාරු කරලා මෙන්න මේ ඩවුන් ස්ට්‍රෝක් එකේ අප් ස්ට්‍රෝක් එකේ පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙන්න. මතක තියාගන්න මුහුදු රළ වගේ අත තියෙන්න ඕනි. තද කරගෙන මේ විදිහට ස්ට්‍රම් කරන්න එපා. මේ හැම මෝෂන් එකක්ම තියෙනවා. මේ මුහුදු රළ වගේ මෝෂන් එකක් තියෙනවා. හරි. මෙතනමුත් පොඩ්ඩක් මෝෂන්
එක ගන්න ඕනි මෙතනෙමුත් ගන්න ඕනි. හරි. මේ ඇඟිලිත් මූව් කරාට ලොකු ප්‍රශ්නයක් නැහැ. හරි. ඔක තමයි මට කියන්න තියෙන්නේ. එහෙනම් අපි හම්බෙමු අපේ ඊළඟ වීඩියෝ එකෙන්. කට්ටියටම ජය වේවා.